ඉතින් සියලු දෙනාම ආයිබෝවන් කියලා පිළිගන්නවා ඉලෙක්ට්‍රොනික විත් එක් YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට. අද වීඩියෝ එකෙන් ඔයාලා thumbnail එකේ දැක්කා වගේ මම කතා කරන්නේ කොහොමද TDA2050 IC එක පාවිච්චි කරලා watt 32ක වගේ අවුට් එකක් එන amplifier එකක් කොහොමද හදාගන්නේ කියලා. මේ පෙන්වන amplifier එකේ විදිහට ඔයාලට ඕන නම් පුළුවන් TDA2040 කියන IC එකත් පාවිච්චි කරන්න. ඉතින් 2030 කියන IC එක මේකට පාවිච්චි කරන්න බෑ. මොකද ඒකේ circuit diagram එක ටිකක් වෙනස් විදිහකට යන්නේ. ඒ වගේම පොඩි පොඩ් ගන්නත් අය පොඩ් 14ක් වගේ තමයි එකෙන් එන්නේ. ඉතින් මේ තියෙන්නේ TDA2050 කියන IC එක ඔයාලට පේනවා ඇති. TDA2050 අද ඇම්ප්ලිෆයර් එක මේකෙන් තමයි හදන්නේ. මේකෙන් වොට් 32ක් වගේ ගන්න පුළුවන්. සාමාන්‍ය වෝල්ට් 18ක් වගේ දුන්නොත් එහෙම වොට් 32ක් වගේ අවුට් එකක් එනවා. අද මේකෙන් හදලා බලමු ඇම්ප් එකක් කොහොමද තත්ත්වය කියලා. ඒ වගේම මම මුලින්ම ඔයාලට කියා දෙන්නම් මේ වගේ IC එකක් පරණ IC එකක් තිබ්බොත් මේක වැඩ කරන එකක්ද නැද්ද කියලා ඔයාලා කොහොමද චෙක් කරගන්නේ කියලා. ඉතින් එහෙම එකක් ඔයාලට ළඟ තියෙනවා නම් ඒක චෙක් කරලා බලලා වැඩ නම් ඔයාලට පුළුවන් මේ ඇම්ප් එක හදන්න. ඉතින් අපි මුලින්ම බලමු මේ වගේ IC එකක් තිබුණොත් කොහොමද චෙක් කරගන්නේ කියලා. ඉතින් වැඩ කරන IC එකක් තමයි මේක. ඉතින් වැඩ කරන IC එකක් චෙක් කරගන්න කියලා මම මුලින්ම පෙන්නන්නම්. හොඳයි ඔයාලට දැන් පේනවා ඇති මම මල්ටිමීටරේ මෙතන ඩයෝඩ් මොඩ් එකට දාගෙන තින්නේ. ඉතින් ඩයෝඩ් මොඩ් එකේදී බීප් සවුන්ඩ් එකක් එන්නේ නැහැ. මොකද මේක කනෙක්ටිවිටි බලන එක නෙමෙයි. ඉතින් අපිට මේ මගේ මල්ටිමීටරේ නම් මෙතන සිලෙක්ට් කරන්න තියෙන්නේ. දැන් කනෙක්ටිවිටි තමයි බලන්නේ. එතකොට මේ දෙක ක්‍රොප් දෙක ෂෝට් කරාම බීප් 50ක් එනවා. ඉතින් ඩයෝඩ් මොඩ් එකේදී එහෙම සද්දයක් එන්නේ නැහැ. මෙතන ෂෝට් තමයි පෙන්වන්නේ 0. ඉතින් දැන් ඔයාලට ඩයෝඩ් මොඩ් එක දාලා පාවිච්චි කරනවා නම් ඔයාලට මේකේ බීප් සවුන්ඩ් එකක් එන්නේ නැහැ. මේ දැන් මේකේ තුන්වෙනි පින් එකයි මෙන්න මේ පිටිපස්සේ ප්ලේට් එකයි ෂෝට් ඒ කියන්නේ ඒ දෙක එකට කනෙක්ට් වෙලා තියෙන. එතකොට බීප් එකක් එන්නේ මෙහෙම ෂෝට් තමයි පෙන්වන්නේ. ඉතින් මෙතනින් ඔයාලට පුළුවන් කනෙක්ටිවිටි මොඩ් එක දාලා බැලුවොත් එහෙම මේ දෙක එකට කනෙක්ටිවිටි තමයි පෙන්වන්නේ මේ විදියට. දැන් මම ඩයෝඩ් මොඩ් එක දාලා තමයි ඔයාලට කියා දෙන්නේ කොහොමද මේක චෙක් කරගන්නේ කියලා. එතකොට normal කනෙක්ටිවිටි මොඩ් එක දාලා චෙක් කරොත් එහෙම ඔයාලට අනිත් එකකටවත් මොකක්වත් අගයක් පෙන්වන්නේ නැහැ. මෙන්න මෙතන විතර බීප් සවුන්ඩ් එකක් එනවා හොඳ IC එක නම්. දැන් මම ඩයෝඩ් මොඩ් එක දාලා තමයි චෙක් කරන්නේ. ඉතින් මුලින්ම ඔයාලා කරන්න ඕනේ ඔයාලගේ මල්ටිමීටරේ ධන ක්‍රොප් එක. ඒ කියන්නේ රතු පාට ක්‍රොප් එක තියාගන්න ඕනි මෙන්න මේ ප්ලේට් එකට. ඊට පස්සේ මෙන්න මේ විදිහට පළවෙනි පින් එකට තියනවා මම. ඔයාලට පේනවා ඇති 694ක් පෙන්නනවා. ඒ වගේම මෙන්න මේ දෙවෙනි පින් එකට මම තියනවා. එතකොට ඔයාලට පේනවා ඇති ඒත් 692ක් වගේ පෙන්නනවා. ඊළඟට තුන්වෙනි එක ෂෝට් මොකද මේ දෙක එකට එකතු වෙලා තින්නේ. ඊළඟට හතරවෙනි පින් එකට තියෙනවා. ඔයාලට පේනවා 561ක් පෙන්නනවා. 561ක් පෙන්නනවා. ඒ වගේම පස්වෙනි පින් එකටත් 576ක් පෙන්නනවා. ඉතින් හොඳ IC එකක් නම් අනිවාර්යෙන් මේ මැද පින් එකට නැතුව ඉතිරි පින් ඔක්කොටම තිබ්බට පස්සේ 500ට වැඩි අගයක් පෙන්වන්න ඕනි. දැන් අපි මේකෙන් ඇම්ප් එක හදන්න පටන් ගමු. ඉතින් මම printed board එක නෙමෙයි හදන්නේ. මේකටම කැලේ ටික පාස් වෙනවා. component ටික මේකටම පාස් වෙනවා. ඒතකොට ඔයාලට පැහැදිලිව බලා ගන්න පුළුවන්. දැන් අපි යමු මේකට component ටික පාස් ගන්න. දැන් ඔයාලට පැහැදිලිව පේනවා ඇති මේ විදිහට මම මේකේ මෙන්න මේ IC එකේ pin ටික ටිකක් දිග අරගත්තා. ඔයාලට පැහැදිලිව පෙන්වන්න ඕනින් ඉඳලා. ඉතින් අපි මුලින්ම මෙන්න මේ pin පහට EN ටිකක් පාස් කරමු. මම මුලින්ම මෙන්න මේ IC එකේ පළවෙනි පින් එකට මෙන්න මේ විදියට 22K රෙසිස්ටර් එකක් පාස ගන්නවා. ඉතින් 22K රෙසිස්ටර් එකේ කලර් කෝඩ් එක තමයි රතු තැඹිලි විදියට තමයි තියෙන්නේ. මම දැන් පළවෙනි පින් එකට ඒක පාස ගන්නවා. හරි ඊළඟට මම මෙන්න මේ වගේ කම්බි කෑල්ලක් මේකේ තුන්වෙනි පින් එකට පාස් කරනවා. මොකද ඒක තමයි ග්‍රවුන්ඩ් එක. ඒතකොට අපිට පුළුවන් අනිත් කම්පොනන්ට් වල ග්‍රවුන්ඩ් එක එකතු කරන්න ඒකට ලේසියෙන්ම මම මේ විදිහට පාස් කරනවා තුන්වෙනි පින් එකට. හරි දැන් ඔයාලට පැහැදිලිව පේනවා ඇති මම කම්බි කෑල්ලක් පාස් කරගෙන තින්නේ තුන්වෙනි පින් එකට. ඒක දෙපැත්තට මේ විදිහට සම්බන්ධ කරලා තින්නේ. ඊළඟට අපිට තියෙන්නේ මෙන්න මේ විදිහට 22 UF කැපැසිටර් එකක් සහ 22K රෙසිස්ටර් එකක් මේ විදිහට පැරලල් කරලා මෙන්න මේ කැපැසිටර් එකේ ධන පැත්ත පාස්සන්න ඕනි. අපි මුලින් පාස්ස ගත්ත මෙන්න මේ 22K රෙසිස්ටර් එකේ මේ පැත්තට මෙන්න මේ විදිහට මම පාස්ස ගන්නවා. ඔයාලට පැහැදිලිව පේනවා ඇති. හරි දැන් ඔයාලට පැහැදිලි ඇති. ඊළඟට අපිට තියෙන්නේ මෙන්න මේ විදිහට 22K
UF කැපැසිටර් එකකට ඒකේ ඍණ පැත්තට මේ විදිහට 680 ohms රෙසිස්ටර් එකක් පාස්ස ගන්න ඕනි. ඉතින් මේක වොට් කාලා උනාට ප්‍රශ්නයක් නැහැ. මට වොට් කාලා හොයාගන්න උන්නේ නැහැ. ඒකින්ද මම වොට් භාගය පාවිච්චි කරනවා. ඉතින් මෙතනට වොට් කාලා හොඳටම ප්‍රමාණවත්. මෙන්න මේ කැපැසිටර් එකේ ධන පැත්ත පාස්සන්න ඕනි දෙවෙනි පින් එකට. ඒ වගේම මෙන්න මේ රෙසිස්ටර් එකේ මේ ඉතිරි පින් එක පාස්සන්න ඕනි ග්‍රවුන්ඩ් එකට. ඒ කියන්නේ මෙන්න මේ තුන්වෙනි පින් එකට. ඉතින් මම ඒකත් මේ විදිහට පාස්ස ගන්නවා. හරි ඔයාලට පැහැදිලි ඇති. ඊළඟට අපිට තියෙන්නේ මෙන්න මේ විදිහට 4.7 රෙසිස්ටර් එකකට 104 pf මයිල කැපැසිටි එක පාස්ස ගන්න ඕනි. ඉතින් මට මේ වෙලාවේ 4.7 ohms රෙසිස්ටර් එකක් හම්බුන්නේ. ඒකින්ද මම මෙතනට 5.1 වගේ රෙසිස්ටර් එකක් පාවිච්චි කරනවා මේ විදිහට. මේකත් මට වොට් කාලෙන් හොයාගන්න මුන්නේ. මෙන්න මේ රෙසිස්ටර් එකේ මයිල කැපැසිටි එක පාසල නැති පින් එක පාස්ස ගන්නවා IC එකේ 4 වෙනි පින් එකට. ඒ වගේම මයිල කැපැසිටි එක මේ පැත්ත පාස්ස ගන්නවා 3 වෙනි පින් එකට. ඒ කියන්නේ ග්‍රවුන්ඩ් එකට. දැන් ඔයාලට මම හිතනවා පැහැදිලිව පේනවා ඇති කියලා. ඊළඟට අපිට තියෙන්නේ මෙන්න මේ විදිහට 1000 මයික්‍රෝෆැරඩ් කැපැසිටර් එකකට පැරලල් කරලා මෙන්න මේ විදිහට සම්බන්ධ කරගන්න ඕනි 104 pf මයිල කැපැසිටර් එකක්. ඊට පස්සේ මෙන්න මේ කැපැසිටර් එකේ ධන පැත්ත, ඒ කියන්නේ මේ සුදු ඉරණමේ අනිත් පැත්ත පාස්ස ගන්න ඕනි 5 වෙනි පින් එකට. ඉතින් මම ඒකත් මේ විදිහට පාස්ස ගන්නම් දැන්. මම හිතනවා පැහැදිලිව ඔයාලට පේනවා ඇති කියලා. ඊට පස්සේ මේකේ අනිත් පැත්ත මෙන්න මේ විදිහට මෙතනට ග්‍රවුන්ඩ් එකට එකතු කර ගන්න ඕනේ. ඉතින් මම මෙන්න මේ කම්බිය දැන් නමලා මෙතනට පාස්ස ගන්නම්. ඉතින් මේ IC එකේ පළවෙනි පින් එකට තමයි මේකේ ඔඩියෝ ඉන්පුට් එක දෙන්න තියෙන්නේ. ඉතින් මම ඒකට මෙන්න මේ විදිහට 2.2 වගේ කැපැසිටි එකක් පාවිච්චි කරනවා. ඉතින් ඔයාලට 2.2 3.3 ඒ වගේම 1 UF කැපැසිටි එකක් වගේ එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් පාවිච්චි කරන කැපැසිටි එකේ ධන පැත්ත පාවිච්චි කරන්න ඕනේ අපි මෙන්න මේ IC එකේ පළවෙනි පින් එකට. ඉතින් මම ඒකත් මේ විදිහට පාස්ස ගන්නවා දැන්. ඉතින් මම හිතනවා ඔයාලට පැහැදිලිව පේනවා ඇති කියලා. ඉතින් ඊළඟට අපිට තියෙනවා 22K රෙසිස්ටර් එකක් පාස්ස ගන්න මෙන්න මේ IC එකේ දෙවෙනි පින් එකට සහ හතරවෙනි පින් එකට. ඉතින් මම දැන් ඒකත් මේ විදිහට පාස්ස ගන්නවා. ඉතින් ඔයාලා මේ විදිහට සර්කිට් එක හදන්න එපා. මොකද මේ කියා දෙන විදිහට සර්කිට් ඩයග්‍රෑම් එක මොකක් හරි කොලයක ඇඳගෙන printed board එක හරි dot board එක හරි පාස්සන්න. මොකද IC එක පින් එකක් හරි ෂෝට් වුණොත් එහෙම IC එක පිච්චිලා යනවා රත් වෙලා. ඉතින් එහෙම වුණොත් ඔයාගේ වෙලාව සහ ඒ මුදල් අපරාධයකින්ද මේ කියා දෙන විදිහට සර්කිට් එකක් ඇඳ ගන්න. ඉතින් මට පුළුවන් මේකේ සර්කිට් එක ඔයාලට දෙන්න. ඉතින් එහෙම වුණොත් ඔයාලට තේරෙන්නේ නැහැ මේක කොතනට දෙන්නේ, මේක කොහොමද පාස්සන්නේ කියලා. ඉතින් ඔයාලම මේක වීඩියෝ එක බලලා ඇඳ ගන්න එක තමයි හොඳම. ඉතින් ඒ විදිහට ඇඳගෙන printed board එක හරි dot board එක හරි මේ IC එකක් පාවිච්චි කරලා පාස්සන්න. එතකොට තමයි ලස්සනට පිළිවෙලට amp එක හදා ගන්න පුළුවන්. ගොඩක් එතකොට හම් එක එහෙමත් නැති කර ගන්න පුළුවන්. ඉතින් ඊළඟට අපිට තියෙන්නේ 5 වෙනි පින් එකේ ඉඳන් අපි මුලින්ම පාස්සගත්ත මෙන්න මේ රෙසිස්ටර් එකේ සහ කන්ඩෙන්සර් එක අතරට 22K රෙසිස්ටර් එකක් පාස්ස ගන්න ඕනි. ඉතින් මම ඒකත් මේ විදිහට දැන් පාස්ස ගන්නවා. එතනට වයර් කෑල්ලක් පාවිච්චි කරලා පස්වෙනි පින් එකට මෙන්න මෙතන එකතු කර ගන්නවා. මේ විදිහට වයරකින් පාස්ස ගන්නවා එක. මම හිතනවා ඔයාලට පැහැදිලිව පේනවා ඇති කියලා.
හරි දැන් අපේ ඇම්ප් එක වැඩ ගොඩක් දුරට ඉවරයි. දැන් අපිට තියෙන්නේ තව එක කම්පෝනන්ට් එකක් පාස්ස ගන්න. ඒ ස්පීකර් අවුට් එක පාස්ස ගන්න ඕනේ. ස්පීකර් අවුට් එකට ඔයාලට පුළුවන් පාවිච්චි කරන්න 10 UF කැපැසිටි එකක් හරි 2200 කැපැසිටි එකක් හරි. මම මෙතනට පාවිච්චි කරනවා 10 UF කැපැසිටි එකක් මෙන්න මේ වගේ. මේක වෝල්ට් 25 35 50 වගේ හොඳයි. සාමාන්‍ය 16 වගේ පාවිච්චි කරන්න එපා. එතන මම මෙතන පාවිච්චි කරනවා 50 මයික්‍රෝෆැරඩ් 10 කැපැසිටි එකක්. ඒකේ ධන පැත්ත අපි පාස් ගන්න ඕනේ 4 වෙනි පින් එකට. 4 වෙනි පින් එකට තමයි පාස් ගන්න තියෙන්නේ. එතකොට ඍණ පැත්තෙන් තමයි ස්පීකර් අවුට් එක තියෙන්නේ. මම දැන් ඒකත් පාස් ගන්නවා මේ විදිහට. මම ඒකත් පාස් ගත්තා. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති සර්කිට් එක පැහැදිලිව පේනවා ඇති කියලා මම හිතනවා. මෙන්න මෙතන ස්පීකර් අවුට් කැපැසිටි එකේ මෙන්න මේ පින් එක 4 වෙනි පින් එකට තමයි පාස්ලා තියෙන්නේ. ඉතින් 5 වෙනි පින් එකත් එක ගෑවිලා නැහැ. පොඩ්ඩක් ඔයාලා ඒවා කල්පනාවෙන් පාස් ගන්න ඕනි. ඉතින් මේ විදිහට තමයි සර්කිට් එක හැදුවේ. දැන් අපි මේකට ඉන්පුට් ලයින් එකක් ඒ වගේම ස්පීකර් අවුට් ලයින් එක ඒ වගේම මේකට වෝල්ටේජ් එකක් දෙන්න ඕනි. මම මේතනට වෝල්ට් 15ක් වගේ වෝල්ටේජ් එකක් දෙනවා මගේ බෙන්ච් එකෙන්. ඉතින් දැන් අපි මේකට වයර් ටික පාස් ගමු. ඒ මුලින්ම මේකේ 3 වෙනි පින් එකට රින සප්ලයි දෙන්න තියෙන්නේ අපිට. මම ඒකට මේ වගේ නිල් පාට වයර් එකක් පාස් ගන්නවා මෙන්න මෙතනට. ඒ වගේම අපි 5 වෙනි පින් එකට තමයි ධන සප්ලයි එක දෙන්න ඕනි. ධන සප්ලයි එකට පාස් ගන්නවා රතු පාට වයර් එකක්. එතන තමයි IC එකේ 5 වෙනි පින් එක. එතනට මම පාස් ගන්නවා මේ විදිහට. ඒ වගේම මම මේකට ස්පීකරයක් නෙමෙයි බෆල් එකක් තමයි පාවිච්චි කරන්නේ. මම ඔයාලට ඒ බෆල් එක පෙන්වන්නම්. ඉතින් මම ස්පීකරේ ධන වයර් එක පාස් ගන්නවා මෙන්න මේ කැපැසිටර් එකේ ඍණ පැත්තට. මෙන්න මේ විදිහට. ඊළඟට මෙන්න මේ ස්පීකරේ රින සප්ලයි එකක් දෙන්න තියෙන අපේ ග්‍රවුන්ඩ් එකට. ඉතින් ඒක නිසා මම මෙතනට පාස් ගත්ත මෙන්න මේ නිල් පාට වයර් එකටම එකතු කර ගන්නවා මෙන්න මේ වයර් එකත්. දැන් අපිට තියෙන්නේ මේකට සවුන්ඩ් ඉන් එකක් දෙන්න. ඉතින් මම ඒකට මගේ මෙන්න මේ ඇම්ප් එකේ USB කිට් එකෙන් අවුට් එකක් ගන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. මොකද මට මේ වෙලාවේ ෆෝන් එකක් නැහැ වෙනම පෙන්වන්න. ඉතින් මම මෙන්න මෙතනින් ඉන්පුට් එකක් ගන්නවා. මෙන්න මේ USB කිට් එකෙන් ඒකට පෙන් එකක් ගහලා තින්නේ. ඒකෙන් අවුට් එකක් ගන්නවා මෙන්න මේ ඇම්ප් එකට. ඉතින් මම ඒක වයර් දෙකක් පාස් ගන්නවා දැන්. මෙන්න මේ වයර් එක තමයි USB කිට් එකේ ඉඳන් වොලියුම් කන්ට්‍රෝලර් එකක් හරහා ඇම්ප් එකට යන ඔඩියෝ ඉන්පුට් ලයින් එක. මෙන්න මේ වයර් එක පාස් ගන්නවා අපේ IC එකේ පළවෙනි පින් එකට සම්බන්ධ කරලා තියෙන මෙන්න මේ 2.2 UF කැපැසිටි එකේ රින පැත්තට. ඉතින් එතනින් තමයි අපිට ඔඩියෝ එකක් ඉන් දෙන්න දෙන්නේ. ඉතින් ඒ වගේම මෙන්න මේ වයර් දෙකටම මම සම්බන්ධ කරගන්නවා ඒකේ ග්‍රවුන්ඩ් එකත්. හරි ඉතින් මම දැන් ඔක්කොම වයර් එහෙමත් පාස්සගෙන ඔයාලට පැහැදිලිව පෙන්වන්න ඕනේද මෙන්න මේ USB කිට් එකත් එළියට අරගත්තා. ඉතින් මම දැන් මේ විදිහේ USB කිට් එක සම්බන්ධ කරගෙන තියෙන්නේ. ඒකටත් පවර් දීලා තින්නේ මෙන්න මේ ඇම්ප් එකට පවර් දීලා තියෙන එකෙන්ම තමයි. දැන් අපි සින්දුවක් ප්ලේ කරලා බලමු කොහොමද සවුන්ඩ් එක කියලා. ඉතින් ඔයාලට දැන් සවුන්ඩ් එක ඇහෙන්නේ මෙන්න මේ එන්නේ බෆල් එකෙන් තමයි ඇහෙන්නේ. ඉතින් දැන් අපි ප්ලේ කරලා බලමු සෝං එකක් කොහොමද සවුන්ඩ් එක කියලා. මම හිතනවා ඔයාලට පැහැදිලි සවුන්ඩ් එක ඇහෙනවා කියලා. හොඳ බේස් එකක් තියෙනවා. ඒ වගේම ගොඩක් වොලියුම් කරන්න බෑ. හීට් සින්ක් එකක් නැති ඉඳන් රත් වෙනවා. ඉතින් ගොඩක් වොලියුම් කරන්න අමාරුයි. මොකද හීට් සින්ක් එකක් නැහැ. මේක රත් වෙන්න බලනවා ගොඩක්. හීට් සින්ක් එකක් දාලා අපිට වොලියුම් ගන්න පුළුවන් හොඳට. මේ විදිහට තමයි අද වීඩියෝ එක කරේ. මම තව වීඩියෝ එකකින් අරන් එන්නම් කොහොමද මේක හොඳට PCB එක ඩිසයින් කරලා කොහොමද හොඳට පාස් ගන්න කියලා. ඒ වගේම මේ වගේ දෙකක් එකට එකතු කරලා බ්‍රිජ් කරලා කොහොමද ඇම්ප් එකක් හදාගන්නේ කියලා. එතකොට හොඳ වොට් එකක් ගන්න පුළුවන් අපිට. මේකෙන් එන වොට් 32ක් ඒ වගේම වොට් 32ක් ගන්න මේකට වෝල්ට් 18ක් වගේ දෙන්න ඕනි. TDA2040 කියන IC එකෙන් අපිට පුළුවන් වොට් 25ක් වගේ අවුට් එකක් ගන්න. ඉතින් වීඩියෝ එක බලවට ස්තුතියි. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැම්ම සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. ඒ වගේම බෙල් අයිකන් එක ක්ලික් කරලා ඕල් එකක් දාගන්න. එතකොට අපි වීඩියෝ එකක් දාපුවම නොටිෆිකේෂන් එකක් ඔයාලට ගෙන්න ගන්න පුළුවන්. තව කෙනෙක්ට බලන්න මේක ෂෙයා කරන්න. ප්‍රශ්න ගැටලු දැනගන්න දේවල් තියෙනවා නම් කමෙන්ට් කරන්න.
වීඩියෝ එක බලනකොට ස්තුතියි.